කාලය ගෙවීගෙන යද්දී ධනිස් කැක්කුම නිසා ඔයාගේ ගමනත් මේ වගේ හෙමින් වෙලාද? අද මං කතා කරන්න හිතුවා අපේ අම්මලා තාත්තලා සහ අපේ රටේ ගොඩාක් දෙනෙක් පීඩා විඳින ධනිස් කැක්කුම ඇතිවෙන්න හේතුව සහ ගන්න ඕනේ පෝෂ්‍යදායී ආහාර බෙහෙත් නැතිව මේක ගෙදරදීම පාලනය කරගන්න පුළුවන් කොහොමද කියන කරුණු කාරණා ගැන තමයි මං අද ඔයාලත් එක්ක කතා කරන්න හිතුවේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අදත් ආදරෙන් පිළිගන්නවා ඔයාව Life Secret by Madhu මගේ YouTube channel එකට. ඉතින් ඇවිදිනකොට, නැගිටිනකොට, නැත්තම් පඩිපෙළක් නගිනකොට ගොඩක් අයට හරිම වේදනාකාරී බවක් දැනෙනවා මේ ධනිස් කැක්කුම නිසා. ඉතින් ගොඩක් අය කරන්නේ වේදනාව ආපු ගමන් බෙහෙත් පෙත්තක් බොන එක. ඉතින් ඒකෙන් වෙන්නේ ඔයාගේ ශරීරයේ අනිකුත් අවයවවලට හානි කරගන්න එක ඔයා විසින්ම. අපි මුලින් ඉඳන් කතා කරමු ධනිස් කැක්කුම එන්න හේතු මොනවද කියන තැන ඉඳන්ම අපේ කතාව පටන් ගමු. ඉතින් අපේ ධනිස්ස කියන්නේ සන්ධියක් විතරක් නෙමෙයි ඒක අපේ මුළු ශරීරයේම බර දරා ගන්න ප්‍රධානම තැනක්. ප්‍රධාන වශයෙන්ම අස්ථි 4ක් මෙතනදී එකතු වෙනවා. උකුලේ ඉඳන් එන කලව ඇටේ සහ කකුලේ පහළ තියෙන කෙන්ඩ ඇටේ තමයි මෙතන ප්‍රධාන වෙන්නේ. මේ අස්ථි දෙක එකතු වෙන තැන ආරක්ෂා කරන්න ඉස්සරහින් ධනිස් කටුව පිහිටලා තියෙනවා. හැබැයි මේ අස්ථි එකිනෙක තදින් ඇතිල් වෙන්නේ නැහැ. ඒක වෙන්නේ අස්ථි කෙරවරවල් වල තියෙනවා හරිම සිනිඳු රබර් වැනි පටලයක්. මේක හරියට වාහනයක තියෙන ෂොකට් ෂෝබ එකක් වගේ. අපි ඇවිදිනකොට, පනිනකොට එන ගැස්සීම් සේරම උරාගන්නේ මේ කාටිලේජ් පටලයයි. ඒ වගේම අපේ අස්ථි අතර තියෙනවා ස්වභාවික ලිහිස්සි දියරයක්. හරියට මැෂින් එකකට ඔයිල් දානවා වගේ. මේ දියරේ නිසා තමයි අපේ ධනහිස කිසිම හිරවීමක් නැතිව ලස්සනට එහා මෙහා වෙන්නේ. ඒ වගේම මේ සන්ධිය ගැලවෙන්නේ නැතිව ශක්තිමත්ව අල්ලගෙන ඉන්නේ හරිම ශක්තිමත් බන්ධන වැල් කිහිපයක්. ඒ වගේම ධනිස වටේ තියෙන මස්පිඩු තමයි මේ හැම දෙයකටම අවශ්‍ය ශක්තිය ලබා දෙන්නේ. ඉතින් මේ පද්ධතියෙන් එක තැනක් හරි දුර්වල වුණොත් තමයි අපිට වේදනාව දැනෙන්න පටන් ගන්නෙ. අන්න එතකොට තමයි කට්ටිය කියන්නේ මට ධනිස් කැක්කුම කියලා. වයසත් එක්ක අපේ කාටිලේජ් ගෙවෙන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ බර. විද්‍යාත්මකව බැලුවොත් එහෙම ඔයාගේ ශරීරයේ බර කිලෝ 1කින් වැඩි වුණොත් ඒක ධනිස්සට දැනෙන්නේ කිලෝ 4ක බරක් විදිහටයි. ඒ කියන්නේ ඔයා කිලෝ 5ක් බර වැඩි වුණොත් ඔයාගේ ධනිස් දෙකට අමතරව කිලෝ 20ක බරක් දරා ගන්න සිද්ධ වෙනවා. මීට අමතරව අපේ ඇඟට වතුර මදි වුණාම, ඩී විටමින් මදි වුණාම සහ වැරදි සපත්තු පාවිච්චිය නිසා ධනිස්සට එන පීඩනය දරා ගන්න බැරුව පසු කාලීනව වේදනාව ඇති වෙන්න පුළුවන්. ඊළඟට කතා කරන්න යන දේ නම් හරිම වැදගත් වෙයි හැමෝටම. මේක කවුරුත් වැඩි හිතන්නේ නැහැ. හැබැයි මේකේ ගැඹුර ඇතැම් වෙලාවට ගොඩාක් භයානක වෙන්න පුළුවන්. ඉතින් අපි කරන්නේ කැක්කුමයි කියලා රැට වේදනානාශක පෙත්තක් බීලා නිදා ගන්න එක. එහෙම කරන අය මං ඕන තරම් දැකලා තියෙනවා. මේ විදිහට වේදනානාශක දිගුකාලීනව ගන්න එකෙන් වෙන්නේ වකුගඩු වලට යන ලේ ගමනාගමනය අඩු කරනවා. ඒ කියන්නේ ඔයා తాවකාලික සහනයක් ගත්තට ඔයාගේ වකුගඩු ටික ටික අනතුරේ වැටෙන්න ඉඩ තියෙනවා. අපි බලමු ඒ වෙනුවට අපිට කරන්න පුළුවන් ස්වභාවික දේවල් මොනවද කියලා. අපේ කෑම පිගාන තමයි අපේ ලොකුම බෙහෙත. ධනිස් සන්ධිවල තියෙන ඉදිමීම අඩු කරන්න ඔමේගා 3 බහුලව අඩංගු සාලයා, හුරුල්ලා, බලයා වගේ මාළු වර්ග ගොඩාක් ගුණදායකයි. ඒ වගේම තමයි කහ සහ ඉඟුරු. මේවා ස්වභාවික වේදනානාශක. ඉතින් අමු කහ කෑල්ලක්, ගම්මිරිස් ඇට 2ක්, ඉඟුරු කෑල්ලක් හොඳට තලලා නැත්තම් ගලේ අඹරලා
වතුර කෝප්පයක ප්‍රමාණයකට දාලා පැහීගෙන එද්දිම ලිප ඕෆ් කරන්න. ඊට පස්සේ විනාඩි 20ක් විතර එහෙම්ම නිවෙන්න තියලා පෙරලා බොන්න විතරයි තියෙන්නේ. මේක ශරීරයේ වේදනාවන් අඩු කරගන්න තියෙන හොඳම අත්බෙහෙතක්. ඉතින් දනිස් කැක්කුම තියෙන අයට විතරක් නෙවෙයි මේ බෙහෙත මම කිව්වේ ශරීරයේ ඔයාට ඕනම තැනක වේදනාවක් තියෙනවා නම් කොන්දේ වේදනාවක් එහෙම නැත්නම් උරහිස්වල වේදනාවක් අතපයවල වේදනාවක් අන්න ඒ වගේ ඔයාලට ඕනම තැනක තියෙන වේදනාවක් මේ කහ ඉඟුරු පානය ඔයාලට හදලා බොන්න පුළුවන් නම් ඒ වේදනාව අඩු කරගන්න පුළුවන් කාලයක් යද්දී ඒක නිට්ටාවටම සුව කරගන්නත් පුළුවන්. ඉතින් ඊට අමතරව මුදෝපු කිරි, කුඩා මාළු වර්ග, හාල් මැස්සන් සහ තැඹිලි පාට පළතුරු, කොළ පාට එළවලු සහ පලා වර්ග ගොඩාක් උදව් වෙනවා ඔයාගේ කාටිලේජ ආරක්ෂා කරගන්න. හැබැයි හොඳට මතක තියාගන්න වැඩිපුර සීනි, පැණි රස කෑම ಜಾති, ලුණු සහ කෘත්‍රිම රසකාරක දාපු කෑම ඔයාගේ වේදනාව තවත් වැඩි කරනවා කියලා. ඒ නිසා පුළුවන් තරම් ඒවා අවම වශයෙන් භාවිතා කරන්න වග බලා ගන්න. අවසාන වශයෙන් දනිස් කැක්කුම ලොකු රෝගයක් වෙන්න කලින් දවසට වතුර වීදුරු 8ක්වත් බොන්න පුරුදු වෙන්න. ඊට අමතරව ඔයාගේ බර පාලනය කරගන්න සතියකට දවස් කිහිපයක්වත් උදේ 11න් පස්සේ අවුවට නිරාවරණය වෙලා ඉන්න විනාඩි 20කට වැඩියෙන්. මොකද ගොඩාක් වෙලාවට උදේ 11න් පස්සේ තමයි D විටමින් නිපදවන්නේ ඉර එළිය. එහෙම නැත්නම් සූර්යයා D විටමින් නිපදවන්නේ උදේ 11න් පස්සේ. ඉතින් 11න් පස්සේ අපි විනාඩියක් දෙකක් එහෙම නැත්නම් විනාඩි 5ක් 10ක් අන්න ඒ වගේ අවුවේ ඉඳලා ආවට අපිට හරියාකාරව D විටමින් ලැබෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම විනාඩි 20ට වැඩියෙන් නිරාවරණය වෙලා ඉන්නම ඕනේ. දිනකට අවශ්‍ය D විටමින් ප්‍රමාණය ශරීරයට ලබා ගන්නවා නම්. ඉතින් එහෙම නැත්නම් අපිට අනිවාර්යයෙන්ම විටමින් D සප්ලිමන්ට් එකකට යන්න වෙනවා. මොකද ගොඩාක්ම අපේ ශරීරයේ දුර්වල වීමට එහෙම නැත්නම් අපේ ශරීරයේ වේදනාවන් වලට ගොඩාක්ම හේතුව වෙන්නේ මේ විටමින් D ඌනතාවය. ඉතින් අපි කොච්චර අවුව පායන රටක් වුණත් විටමින් D ඌනතාවයෙන් පෙළෙන රටක් වෙලා තියෙන්නේත් අපේ ලංකාවම තමයි. ඉතින් කොච්චර ලෙඩවලට බෙහෙත් බිව්වත් වැඩක් නැහැ ඔයාගේ විටමින් ඌනතාවය සම්පූර්ණ වෙලා නැත්තම්. ඒ වගේම තමයි තරුණ කාලේ ඉඳන්ම පුළුවන් නම් කකුලට පහසු මෘදු අඩියක් තියෙන සපත්තු පාවිච්චි කරන්න පුරුදු වෙන්න. මස්පිඩු ශක්තිමත් කරන සරල ව්‍යායාම කරන්නත් පුළුවන් නම් ඔයාට කවදාවත් දනිස් කැක්කුම එන එකක් නැහැ. ඉතින් මේ කරුණු ඔයාට වැදගත් වුණා කියලා මං හිතනවා. මතක තියාගන්න කැක්කුම දරුණුයි නම් රෝග ලක්ෂණවලට ඒ කියන්නේ ඔයාගේ වේදනාවට ප්‍රතිකාර කරනවට වඩා රෝගයට ඒ කියන්නේ හේතුවට ප්‍රතිකාරය කරගන්න. මොකද අපි ගොඩක් වෙලාවට කරන්නේ රෝග ලක්ෂණයට මිසක් හරිම රෝගයට නෙවෙයි ප්‍රතිකාරය ලබා ගන්නේ. ඉතින් අපේ වැඩිහිටියෝ මේ දනිස් කැක්කුම ආවහම ඩොක්ටර් ළඟට ගිහින් කියනවා ඩොක්ටර් මගේ දනිස් හරිම ගොඩාක් කැක්කුමයි. ඉතින් මේ වේදනාව අඩු වෙන්න මට බෙහෙත් ටිකක් දෙන්න කියලා. ඉතින් වේදනාවට බෙහෙත් ගත්තා කියලා කවදාවත් දනිස් කැක්කුම හොඳ වෙන්නේ නැහැ. වේදනාවට බෙහෙත් ගන්න එකෙන් වෙන්නේ වක්‍රාකාරව දීර්ඝකාලීනව ඔයාගේ අනිකුත් අවයව වලට ඔයා මුදල් ගෙවලා අනිකුත් අවයව හානි කරගන්නවා වගේ වැඩක් තමයි ඔයා කරගන්නේ. ඒක ගැඹුරින්ම බැලුවොත් එහෙම.
ඉතින් ඔයාට වේදනාව ඇති වෙන්න හේතුව උනේ ඔයාගේ කාටිලේජ් ගෙවීම එහෙම නැත්නම් ඔයාගේ ඇඟේ තියෙන විටමින් ඌනතාවයක් අන්න ඒ වගේ දෙයක් නිසා තමයි ඔයාගේ දනිස් කැක්කුමට වේදනාවට හේතුව වෙලා තියෙන්නේ. ඉතින් ඒ කාටිලේජ් ශක්තිමත් කරගන්න ඒ විටමින් ඌනතාවය සම්පූර්ණ කරගන්න වගේ අන්න ඒ හේතුවලට ප්‍රතිකාරය කරගන්නවා ඇරෙන්න කවදාවත් රෝග ලක්ෂණවලට ප්‍රතිකාර කරගන්න යන්න එපා. මොකද දීර්ඝ කාලීනව ඒ විදිහටම කරගන්න ගියොත් එහෙම ඒකේ ලොකු භයානක පැත්තකටත් අවසානට මූණ දෙන්න සිදු වෙයි. ඉතින් අදට මගේ වීඩියෝ එක ඉවරයි. ඔයා ආදරය කරන අයටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මේ වගේ වටිනා වීඩියෝ එකක් අරන් ආයෙත් එනකම් සතුටින් පරිස්සමින් ඉන්න.